කොහොමද ඉතින් ඔයාලට? ඔන්න ලස්සන ඔක්කොගෙම මල් තියෙන පැකේජ් එකක් තියෙනවා මෙතන. මෙයා රේන්බෝ, මේ තියෙන්නේ රිමා වයිට්, මෙයා සිරානෝ, මෙයා පින්බර්ඩ්, මෙයා ලිලි, මේ තියෙන්නේ සාසෝ. මං ඔයාලට එකින් එක පෙන්නන්නම්. මේ තියෙන්නේ රේන්බෝ චැම්පියන්. මලයි පොහොට්ටුවයි තියෙනවා. ඊගාවට මෙයා මලයි පොහොට්ටුවයි එක්ක රිමා වයිට්. ගොඩක් ලොකු ගහක් මේක. ඊගාවට තියෙන්නේ මෙන්න මෙයා සිරානෝ. මේ මල් බලන්නකෝ. මල් තියෙනවා 6යි. 6යි පොහොට්ටුවයි තියෙනවා. ඒක ලොකුම ලොකු ගහක්. මේ තියෙන්නේ ලිලි. මෙයත් ලොකුම ලොකු ගස් දෙකක් තියෙනවා. එයාගේ ඔයාලට අරගෙන බුෂ් එකට හදාගන්න පුළුවන්. මේ වර්ගයේ පැල එනවා ගොඩක්ම. ලොකු පොට් එකකට දාගත්තාම ලස්සනට හැදෙයි. ඊගාවට තියෙන්නේ මෙන්න මෙයා පින් බර්ඩ්. බලන්නකෝ හරිම නිරෝගී. ඉතින් මෙතන තියෙනවා ලොකුම ගස් හයක්. මේ ගස් හයම ඔයාලට 4500කට දෙන්න පුළුවන්. වටිනවා කියලා හිතෙනවා නම් කතා කරන්න, නැත්තම් මැසේජ් එකක් තියන්න. ඊගාවට තියෙනවා තවත් පොඩි පැල පැකේජ් එකක්. මේ තියෙන්නේ බ්ලැක් කාඩිනල්, මෙයා සිරානෝ, මේකේ පොඩි පැලයකුත් තියෙනවා. මේ තියෙන්නේ මෙන්න මේ වර්ගයේ පැලයක්. නම නම් දන්නේ නෑ ඒක මම. මෙයා රේන්බෝ, මේ තියෙන්නේ සිසෝ. මෙයා මල් එන්න ළඟම ළඟයි. මෙයා ලිලි පුට්. මේ තියෙන්නේ නෙදර්ලන්ඩ් ෆ්ලෑෂ් එකෙන් පැලයක්. එක කඳ පැලයක්, එකයි මල ඇවිල්ලා තියෙන්නේ. ඊගාවට තියෙනවා පින් බර්ඩ්. ඒකෙත් පැල බුෂ් එකක්ම තියෙනවා. පැල තුනක් තියෙනවා. මෙයා පින්ක් චැම්පියන්, ඒකත් ලොකු ගහක්. මේ තියෙන්නේ මිසාකි. මලකුයි පොහොට්ටුව එන ගමන් මිසාකි තමා මෙන්න මෙයා මේ. නේ හරිම ලස්සනයි. ඉතින් මේ පැල 10ම රුපියල් 3000යි. ඔයාලා කැමති නම් ඉතින් කතා කරන්නකෝ අපිට. නැවතත් පැකේජ් එක අරන් එනකන් ගිහින් එන්නම්.